ආයිබෝන් සාදරයෙන් පිළිගන්නවා SL Flowers YouTube channel එකට. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔයාගේ ළඟ වැන්ඩ පැලයක් තියෙනවා නම් ඒ වගේම මේ වැන්ඩ පැලෙන් තවත් කේකි පැල එහෙම නැත්නම් වැන්ඩ පැලෙන් තවත් පැලයක් ඇවිල්ලා තියෙනවා නම් අන්නේ පැලයක් කොහොමද වෙන් කරලා අලුත් පෝච්චියක සිටුවා ගැනීම සිදු කරන්න කියන කාරණේ පිළිබඳ ඔයාව දැනුවත් කිරීම සඳහා මම අද ගෙනල්ලා තියෙනවා මගේ ළඟ තියෙන වැන්ඩ පැලයක්. මේ වැන්ඩ පැලෙන් මලක් තියෙනවා බොහොම ලස්සන. ඒ වගේම මේ මෞෂාකයෙන් තවත් පැලයක් ඇවිල්ලා තියෙනවා. මේ පැලයට අපි කියනවා කේකි පැලයක් කියලා. මොකද මෙයා කඳෙන් ඇවිල්ලා තියෙන්නේ. මේ කඳෙන් එන පැලවලට අපි කියනවා කේකි පැල කියලා. ඔයාගේ ළඟ වැන්ඩ පැලයක් තියෙනවා. ඒ වගේම ඒකෙන් කේකි පැලයකුත් ඇවිල්ලා තියෙනවා නම් මේක කොයි වෙලාවෙද සුදුසු වෙන්නේ වෙන් කරගන්න. වැන්ඩ පැලෙන් මේ වැන්ඩ ශාකයෙන් කේකි පැලයක් වෙන් කරන්න කලින් හොඳින් නිරීක්ෂණය කරන්න ඕන. හොඳින් සැලකිලිමත් වෙන්න ඕන. මේ කේකි පැලේට මුල් කීයක් තියනවද? මේකේ මූල පද්ධතිය හොඳ මූල පද්ධතියක්ද තියෙන්නේ? ශක්තිමත් මූල පද්ධතියක්ද? මේ මව් ශාකයෙන් වෙන් කරාට පස්සේ මෙයාට තනියම සවයි වෙන්න තනියම ශාකය හොඳින් වර්ධනය වෙන්න හැකියාවක් තියෙන මූල පද්ධතියක් තියෙනවද කියන එක හොඳින් සැලකිලිමත් වෙන්න ඕන. මල් ළඟ තියෙන ඕකිඩ් පැලේ හොඳ දිග මුල් දෙකක් තියෙනවා. තව පොඩි මුලකුත් තියෙනවා. ඒ කියන්නේ මුල් තුනක් තියෙනවා. ඒ නිසා මම හිතනවා මේ මගේ තියෙන කේකි පැලයට තනියම සවයි වෙන්න පුළුවන් කියලා. එහෙනම් ඒ නිසා මම මේ පැලේ මව් ශාකයෙන් වෙන් කරලා අරගෙන වෙනම පෝච්චියක සිටවනවා. නමුත් ඔයාගේ ළඟ තියෙන පැලේ හොඳ මූල පද්ධතියක් නැත්නම් ඔයා ඒක වෙන් කරන්න එපා. හොඳින් මූල පද්ධතිය හැදෙනකන් මව් ශාකයත් එක්කම තියාගන්න. තියාගෙන ඉඳලා හොඳ මූල පද්ධතියක් හැදුනට පස්සේ වෙන් කරන්න. මේ පැලේ වෙන් කරද්දී මේ මව් ශාකය ළඟින්ම වෙන් කරන්න ඕන. මේක ඔයාට අතිනුත් ගලවලා වෙන් කරන්න පුළුවන්. නමුත් මම මේ වෙලාවේදී තියුණු හොඳින් කැපෙන පිහියක් මේ වගේ පිහියක් පාවිච්චි කරනවා. මේ පිහිය ගනිද්දිත් ඔයා සැලකිලිමත් වෙන්න ඕන. මේක විස බීජ හරණය කරලා ගන්න ඕන. මොකද අපි කැපුමක් යොදනවා. කැපුමක් යොදන නිසා මව් ශාකයටත් මේ පැලයටත් යම්කිසි ආසාදනයක් එන්න පුළුවන්. මම දැන් මේකේ මව් ශාකය ළඟින් පැලේ කැපුමක් දානවා. තෙන්දී මව් ශාකයටවත් පැලයටවත් මේ මුල් වලටවත් හානියක් වෙන්නේ නැති වෙන්න කපා ගන්න ඕනේ. මේ දැන් පිහියෙන් කැපුමක් දාලා වෙන් කරගත්තා. එතෙන්දී මුල් වලට හානියක් නැති වෙන්න බොහොම පරිස්සමෙන් මේ පැලේ වෙන් කරගමු. මේ මව් ශාකයේ මේ කේකි පැලේ සම්බන්ධ වෙලා තිබ්බේ මෙතෙන්ට. හොඳින් බලන්න මව් ශාකයට හානියක් වෙලත් නැහැ. මේකේ මුල්ලට හානියක් වෙලත් නැහැ. ඒ වගේම මේ පැලේ මුල් වලට හානියක් වෙන්නෙත් නැතුව බොහොම පරිස්සමෙන් වෙන් කරගෙන තියෙනවා. ඒක ඔයාලා අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඕන කාරණයක්. දැන් ඔයාගේ ළඟ මව් ශාකයෙන් වෙන් කරගත්ත වැන්ඩ පැලයක් තියෙනවා. එහෙනම් මේ වැන්ඩ පැලේ සිටවන්න සුදුසු මාධ්‍යය මොකද්ද? ඒ වගේ මේ සඳහා සුදුසු පෝච්චිය භාජනය මොකද්ද? ඒ සඳහා ඔයාට පෝච්චියක් විදියට මේ වගේ දැල් සහිත ටිකක් ලොකු සිදුරු සහිත ප්ලාස්ටික් පෝච්චියක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ලී වලින් සකස් කරගත්ත පෝච්චියක් භාවිතා කරන්නත් පුළුවන්. ඒ වගේම මේකේ මාධ්‍ය විදියට මාධ්‍යයක් අත්‍යවශ්‍යම නැහැ. නමුත් පැලයක් රෝපණය කිරීමේදී පැලය හොඳින් මේකට රඳව ගන්න, හෙලවෙන්නේ නැති වෙන්න රඳව ගන්න ඔයාට මේක වටේට අඟුරු කෑලි ඒ වගේම පොල්ලෙලි කෑලි භාවිතා කරන්න පුළුවන්. නමුත් මාධ්‍යයක් නැති වුණා කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. මේ මං මව් ශාකයෙන් වෙන් කරගත්ත පැලය මේ පෝච්චියේ සිටවන්න යන්නේ. ඒකෙදි මේකේ මුල් ටික මේ පෝච්චියේ සිදුරු වලින් එළියට යවන්න ඕන. මේ ආකාරයෙන් පෝච්චියෙන් එළියට යවනවා. මේ පෝච්චියේ මැදට තමයි පැලය එන්න ඕන.
මුල් දෙපැත්තට යවනවා. මේ ආකාරයෙන්. දැන් මේක ඔයාට පුළුවන් කම්බියකින් ගැට ගහලා එල්ලලා තියන්න කොහේ හරි. මේක තියෙනකොටත් ඔයා සැලකිලිමත් වෙන්න ඕන හොඳින් ආලෝකය ලැබෙන ආලෝකය කියවම තද හිරු එළිය නෙමෙයි 50%ක වගේ ආලෝකයක් ලැබෙන ස්ථානයක තියලා තියන්න ඕනේ. ඔයාට හිතනවා නම් මේක නිතරම හෙලවෙනවා හුලකටත් හෙලවෙනවා ඒකේ මුල් වලට හානියක් වෙන්න පුළුවන් කියලා ඒ වෙලාවේදී ඔයාට පුළුවන් මේකට මේ ආකාරයෙන් අඟුරු යොදා ගන්න. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මේ සඳහා ඔයාට පුළුවන් මේ වගේ අඟලක විතර ප්‍රමාණයේ අඟුරු කෑලි මේ පැලේ වටේට දාන්න මේ විදියට. එතෙන්දී පැලේ හෙලවෙන එක නතර වෙන්න තමයි අපි මේක දාන්නේ. ඒ වගේම මේ අඟුරු වල තියෙන පෝෂකත් ලබා ගන්න පුළුවන්. දැන් මේ ඕකිඩ් පැලේ හුලකට හෙලවෙන්නේ නැහැ. ඒ නිසා මුල් වලට හානියක් වෙන්නේ නැහැ. මේක සුදුසු ස්ථානයක කම්බියක් ආධාරයෙන් එල්ලලා තියන්න පුළුවන්. අපි විශ්වාස කරනවා අද වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් මේ වගේ වටින වීඩියෝ එකක් අරගෙන නැවත එන තෙක් සමු ගන්නවා ඔබෙන්. ඔබට සුබ දවසක්.